Signature Makemai. ජයගමු ශ්‍රී ලංකා ජූලි 18 සහ 19 මතුගම මහජන ක්‍රීඩාංගණයේදී. සාර්ථක නැති මේ පළපුරුද්ද නැති මේ කෙනෙක් දීලා තියන්නේ ඇයි එහෙම වුනේ මොකෝ මේ අපේ නර්සිස්ට නෑ මේ මේ දීපු ඒ ලේඩි යා මේ ડોක්ටර් කෙනෙක් නෙමෙයි නේ මට ඒක නාවුච්චුනේ අර ළමයි කසනීප වෙලා දැන් ඒ එයා වැරස් කරා නේද මේ කොහොම හරි මේ ලේඩි ડોක්ටර් කෙනෙක් විදිහට වැඩ කර යා සහතික එයාගේ සහතික මේ ගුරු වෙනනේ නේ ඉදිරිපත් කරලා තියෙන සහතික ඒ කියන්නේ එයාගේ මේ එයා ස්ටුඩන්ට් කෙනෙක් විතරයිනේ තාමනේ එයා මේ ડોක්ටර් කෙනෙක් වෙලා නැහැනේ නේ මේ මොන ડોක්ටර් ළමයිකට බේත් අරගෙන එයා අසනීප වෙලා දැන් මේ අමාරු වෙච්ච ප්‍රශ්නයක් වුණා නේද ලෝය කෙනෙක්ගේ මේ බබෙක් මේ කවද වුණේ අද තුන් වෙනිදා ඒක නම් මම දන්නේ නැහැ සර්ට බලමු අපි සර්ට කතා කරමු කන්ටැක්ට් නැහැ කමන්නේ ඔයගොල්ලෝ දන්නේ නැහැ නේ අපිට කිසිම දන්නේ නැහැ ඔගොල්ලෝ මෙතන ඉන්නේ ඔක්කොම ක්වොලිෆයිඩ් මේ ડોක්ටර්ස්ලාද ඔව් ඔක්කොම ක්වොලිෆයිඩ් ડોක්ටර්ස් නේ එහෙනම් ඒක කරන්න තියෙන ડોකියුමන්ට් තියෙනවද අපි ගාව ડોකියුමන්ට් තියෙනවා අර මෙතන ඉන්න මේ ડોක්ටර් මේ කෙනෙක්ද එතකොට මේ අර බබාට බේත් දීලා තියෙන්නේ බබාට බේත් කරන පොරක් ડોක්ටර් ආයෙත් මේ පීඩියාට්‍රිෂන්ස් නැහැ. ඕපී ડોක්ටර්ස් තමයි ඉන්නේ. එතකොට බාලට බෙහෙත් ගන්න නම් කොහොමද ඉන්නේ? මම අපරමස් ගන්න ඉන්නේ නැහැ. ඒ කියන්නේ ඕපී එකෙන් බෙහෙත් ගත්තාම වෙච්ච ප්‍රශ්නයක්ද මේක? මේ ප්‍රශ්න ගැන අපි කිසිම දන්නේ නැහැ. දැන් සර් කියන්නේ කොට තමයි අපි යොම කල්පනා කරන්නේ. මේ අනික මේ සර් අද දැන් ගියා ගන්නවද? හා? දැන්
නෑ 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 අපි එළියෙන් ගත්තා නෑ ඔගොල්ලෝ කිලු තහන්න එපා මෙහෙම දෙයක් තියෙනවා දැන් අපිට ඔෆිස් එකෙන් කියලා දෙන්න නෑ කිව්වේ නැහැ මොකද ඒ වගේ අපිට ප්‍රශ්නයක් තිබුණාවත් නැහැ පොලිසියෙන් ඇවිල්ලා ඇහුවෙත් නැද්ද නැහැ ඇහුවේ නැහැ ඔව් thank you